Hello guys, අද මම මේ වීඩියෝ එක අරන් ආවේ ඔයාගේ යාළුවට කොහොමද ඔයා ඉන්න ලයිව් ලොකේෂන් එක WhatsApp එකෙන් යවන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ විදිහට WhatsApp chat එක ඕපන් කරගන්න ඔයාට යවන්න ඕන අදාළ කෙනාගේ chat එක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ධන ලකුණක් තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන් වම් පැත්තේ. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ තුන්වෙනියට ලොකේෂන් කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් ඔයාට. හරි, දැන් ඔයා ඉන්න ලොකේෂන් එක මේ කොළ පාට එකෙන් පෙන්නනවා. ඊට පස්සේ මෙතන send your current location කියලා දෙවෙනියට තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරන්න. හරි, මෙන්න මේ විදියට ඔයා ඉන්න කරන්ට් ලොකේෂන් එක කියන්නේ ඔයා ඉන්න තැන ඔයාගේ යාළුවට මැප් එකෙන් යනවා. හරි ගයිස්. ඉතින් මේකෙන් එයාට ඔයා ඉන්න තැන හොයාගෙන එන්නත් පුළුවන්, ඔයා ඉන්න තැන කොහෙද කියලා බලා ගන්නත් පුළුවන්. ඉතින් ගයිස් මෙන්න මේ විදියට තමා ඔයා ඉන්න ලොකේෂන් එක යවන්නේ. මේ වගේ වැදගත් වීඩියෝ අපේ YouTube video channel එකෙන් දානවා. ඉතින් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න.